අයිබෝවන් මගේ YouTube channel එකට ආවදත් ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ වීඩියෝ එකෙන් මම අද හිතුවා කියලා දෙන්න ඕනි කියලා ඕනෙම skin type එකක් තියෙන කෙනෙක්ට, ඒ කියන්නේ ඕනෙම විදිහේ හැමක් තියෙන කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන්, ගොඩක් වාසි ලබා ගන්න පුළුවන් face mask එකක් හදා ගන්න විදිහ. මේකට අපි පාවිච්චි කරන්නේ අමුද්‍රව්‍ය දෙකක් විතරයි. ඉතින් හරිම ලේසියෙන් හදා ගන්න පුළුවන්. ලේසියෙන් හදාගත්තට මේකෙන් ගොඩක් ප්‍රතිලාභ ලබා ගන්න පුළුවන්. ඉතින් අපි එහෙනම් බලමු කොහොමද මේ face mask එක හදාගන්නේ කියලා. වැඩි විස්තර කතා කරන්න කලින් කියන්න ඕන ඔයා අද නම් මුලින්ම මගේ වීඩියෝ එකක් බලන්නේ. ඔයාට ආදරය කරන කෙනෙක් නම්, ලස්සනට ඉන්න කැමති කෙනෙක් නම් තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක press කරන්න සහ bell icon එකත් press කරන්න අමතක කරන්න එපා. එතකොට මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලන්න පුළුවන්. එහෙනම් අපි බලමු කොහොමද මේ face mask එක හදාගන්නේ කියලා. ඉතින් මේක හදාගන්න කලින් කියන්න ඕනේ අනිවාර්යෙන් ඔයගොල්ලෝගේ අත් හොඳට පිරිසිදු කරගෙන ඉන්න, පාවිච්චි කරන භාජන හොඳට පිරිසිදුව තියාගන්න. එහෙම නැත්නම් අනවශ්‍ය විස බීජ ගිහිල්ලා අපේ හැමේ ප්‍රශ්න ඇති වෙන්න බලන. ඒ නිසා ඒ දේ හොඳට මතක තියාගන්න සහ හොඳ ප්‍රමිතියෙන් යුතු අමුද්‍රව්‍ය පාවිච්චි කරන්න අමතක කරන්න එපා. මේ face mask එකට මම පාවිච්චි කරන්නේ මුදවපු කිරි මේස හැඳි දෙකක් සහ කහ කුඩු තේ හැන්දකින් භාගයක් තමයි මම මේකට පාවිච්චි කරන්නේ. ඉතින් මේ දෙක හොඳට එකතු කරලා හොඳට මික්ස් කරගන්න ඕනේ. අර මුදවපු කිරිවල තියෙන කැට වගේ ස්වභාවය නැති වෙනකන්, හොඳට ක්‍රීම් එකක් වගේ වෙනකන් මේක හොඳට කලවම් කරගන්න ඕනේ. ඔයගොල්ලන්ට කැමති නම් මේකට මීපැණි තේ හැන්දක් එකතු කරගන්නත් පුළුවන්. එතකොට ඒකේ ගුණය තවත් වැඩිනේ. එහෙමයි කියලා මීපැණි නැහැ කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මුදවපු කිරි කහයි හොඳටම ඇති. අපි එදිනෙදා උයන්න පාවිච්චි කරන කහයි ගැන තමයි මම මේ කියන්නේ. මේ මාස්ක් එක ඕනම ස්කින් ටයිප් එකක් තියෙන කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන්. අර මම කලින් කිව්වා වගේ ඔයිලි ස්කින් එකක්ද, ඩ්‍රයි ස්කින් එකක්ද, කම්බිනේෂන් ස්කින් එකක්ද, එහෙම නැත්නම් නෝමල් ස්කින් එකක්ද කියලා ප්‍රශ්නයක් නැහැ. ඕනම කෙනෙක්ට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඕගොල්ලෝගේ ස්කින් කෙයාර් රුටින් එකේ මුණ ක්ලෙන්ස් කරලා, ස්ක්‍රබ් කරලා, ටෝන එකක් දාලා ඊට පස්සේ මේ මාස්ක් එක ඕගොල්ලන්ට ගා ගන්න පුළුවන්. ඉතින් මේ මාස්ක් එකෙන් අපිට ගොඩාක් වාසි ලබා ගන්න පුළුවන්. ඉතින් අපේ හැමේ තියෙන අවපැහැගැන්වීම් නැති කර ගන්න පුළුවන්. ප්‍රධාන වශයෙන් මේ කියන්නේ අවුවට පිලිස්සලා හරි එහෙම නැත්නම් කුරුලෑ නිසා ඇති වෙච්ච ලප කැලල් තියෙනවා නම් ඒව නැති කර ගන්න මේක උදව් කර ගන්න පුළුවන්. කුරුලෑ තත්ත්ව පාලනය කිරීමේ හැකියාවක් මේ මාස්ක් එකට තියෙනවා සහ black heads, white heads පාලනය කරන්නත් හැකියාවක් මේ මාස්ක් එකට තියෙනවා. ඒ කියන්නේ ඇක්නි තත්ත්ව පාලනය කරන්න පුළුවන්. ප්‍රතිඔක්සිකාරකයක් විදිහට මේක ක්‍රියා කරනවා. ඉතින් අපේ හැමේ තියෙන අර වයස පේන ගතිය නැති කරගන්න, රැලි වැටුණු ගතිය, වියලි ගතිය නැති කරගන්න පුළුවන්. හැමට හොඳ තෙතමනයක් ලබා දෙනවා. දැන් අපි මේ කහ පාවිච්චි කරන නිසා හොඳ රන්වන් පාටක් ලබා ගන්නත් පුළුවන් අපේ හැමට. බ්ලීචින් අඩංගු ක්‍රීම්ස් පාවිච්චි කරාම අපේ හැම අර තුනී වගේ වෙලා, එතකොට අර ඇතුලේ නහර පේන්න ගන්නවා. අර ඒ වගේ ප්‍රශ්න ඇති වෙන ඒවා වළක්ව ගන්නත්, ඒවා නැවත යථා තත්ත්වයට පත් කර ගන්නත් මේ මාස්ක් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අර මං කිව්ව විදිහට ස්ක්‍රබ් එකෙන් පස්සේ ටෝන කරලා ඔයගොල්ලන්ට මේ මාස්ක් එක ගන්න පුළුවන්. ගාලා විනාඩි 10ක් විතර ඉන්න දෙන්න. ගොඩාක් වෙලා ඉන්න පිට කහ පාටක් වෙන්න ගන්නවානේ. ඕනෙට වඩා වෙලාවක් මේක මූණේ තිබුණත් ඒ නිසා විනාඩි 10කින් විතර මද රස්නේ වතුරෙන් හොදලා අයින් කරන්න පුළුවන් ඕගොල්ලන්ට. ඕගොල්ලෝ විශේෂ උත්සව අවස්ථාවකට යන්න කලින් හරි, එහෙම නැත්නම් ප්‍රසන්ටේෂන් එකකට, මීටින් එකකට යන්න කලින් හරි, එහෙම නැත්නම් උදේ වරුවට වගේ මේක ගන්න එපා. එතකොට අර පොඩි කහ ගතියක් එනවනේ හැමට. මේක ඕගොල්ලන්ට රාත්‍රී ස්කින් කෙයාර් රූටින් එකේදී හරි, එහෙම නැත්නම් නිවාඩු දවසට හරි, වීකෙන්ඩ් එකට හරි වගේ මේ මාස්ක් එක දාන්න පුළුවන්. ඊට පස්සේ ඕගොල්ලන්ගේ ස්කින් කෙයාර් රූටින් එක දිගටම කන්ටිනියු කරන්න පුළුවන්. ඒ කියන්නේ ඊට පස්සේ ඕගොල්ලෝ දාන සීරම්ස් දාලා, මොයිස්චරයිසර් එක වගේ ගාලා එම දිගටම තමන්ගේ ස්කින් කෙයාර් රූටින් එක ඉවර කරන්න පුළුවන්. විශේෂයෙන්ම කියන්න ඕනේ මේකට පාවිච්චි කරන අමුද්‍රව්‍ය වෙන මුදෝපු කිරි, එතකොට කහ කුඩු වලට ඕගොල්ලෝගේ ආසාත්මිකතාව පෙන්නලා තියෙනවා නම් මේ පැක් එක පාවිච්චි කරන්න හදන්න එපා. ඕගොල්ලෝ මුලින්ම නම් මේ දේ පාවිච්චි කරන්නේ අනිවාර්යෙන් පැච් ටෙස්ට් එකක් කරලා ඉන්න. ඒ කියන්නේ සම්පූර්ණයෙන් මූණට ගන්න කලින් කන පිටිපස්සේ වගේ ගාලා පැය 24ක් 48ක් වගේ ඉඳලා බලන්න. රතු වෙනවද, බිබිලි එනවද, දැවිල්ලක් වගේ එනවද කියලා බලලා ඉන්න. එහෙම ආසාත්මිකතාව පෙන්නනවා නම් මේක පාවිච්චි කරන්න යන්න එපා. ඒ වගේම ඔයා හැමේ තියෙන මොනම හරි තත්ත්වයකට වෛද්‍ය උපදෙස් ගන්න කෙනෙක් නම් අනිවාර්යෙන් වෛද්‍යවරයාගේ උපදෙස් මත තමයි මේක පාවිච්චි කරන්නත් ඕනේ. ඉතින් ඔන්න ඔය දේවල් තමයි මට ඔයගොල්ලන්ට කියන්න තිබුණේ. මං හිතනවා ඔයගොල්ලෝ අනිවාර්යෙන් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා.
අපිට එදිනෙදා හොයාගන්න පුළුවන් සුළු අමුද්‍රව්‍ය ටිකක් එකතු කරලා හදාගන්න පුළුවන් මේ මාස්ක් එකෙන් කොච්චර වාසි ලබා ගන්න පුළුවන්ද නේද? ඉතින් try කරලා බලන්න සතියට 3 සැරයක් විතර මේක ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. අර මං කලින් කිව්වා වගේ. ඉතින් මං හිතනවා ඔයගොල්ලෝ මම මේ කියන දෙයින් ප්‍රයෝජනයක් ගනී කියලා. ඉතින් එහෙනම් මගේ වීඩියෝ එක like කරන්න, comment කරන්න සහ යාළුවොත් එක්කත් share කරගන්න. Facebook Instagram මාව තාමත් follow කරන්න නැත්නම් follow කරන්න. මට ඔයගොල්ලෝගේ තියෙන ප්‍රශ්න යොමු කරන්න Facebook Instagram හරහා සහ comments විදියටත් පහලින් comment කරන්න. ප්‍රශ්නයක් තියෙනවා නම් මම හැමෝටම උත්තර දෙන්න උත්සාහ කරනවා. ගොඩක් පරිස්සමින් ඉන්න මේ දවස්වල මම තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන එන්නම්. ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බැලුවට.